අදත් මගේ YouTube channel එකත් එක්ක පිළිගන්නවා. අද ටිකක් සුබදායක වීඩියෝ එකක් තමයි ගේන්නේ. ඉතින් මේ ඊයේ මම වීඩියෝ එකක් දැම්මා, ඔයාලා බලන්න මේ මොකද කියව බලමු. ඊළඟට මම සතෙක් ඇල්ලුවා ටිකක්. මේ ඉන්නේ සතා. මේ මොකද්ද? වහලෙක ඉඳලා තමයි ඉතින් ඇල්ලුවේ සතාව. දැන් නම් ඉතින් මගේ වගේම තමයි. මේ එයා ටිකක් බඩගින්නේ ඉන්නේ, ටිකක් කණ්ඩ නැතුව මේ මෙයා නම් බිත්තර දාන්න ආ එකක් දාලා ඉතින් මේ මෙයා ඉන්නවා දැන් පැටව් දෙන්නත් ඉන්නවා. ඊයේ දැම්මා ඉතින් පැටව් දෙන්න මේ මෙයා කුරුල්ලෙක් නම් තව ටිකක් බලන්න ඕනේ. අර සුදු කිල්ලිටකින් ජෝඩු ගන්න ඕනේ. ඉතින් අපි අල්ලලා බලමු. මේ ඉන්නේ සතා. ඉතින් නිකන් ඉන්දියන් සතේ බෙල්ලේ චොක්ලට් තියෙයි. ටිකක් බයෙන් ඉන්නේ. මේ ඔයගොල්ලන් පේනවා ඉතින් ඔයගොල්ලෝ දන්නවනම් මේ වණ්ඩ මේ මෙයා කොහොමද මොන වර්ගයක් කෙනෙක්ද මේ ඔයාලා ගාව ඉන්නවද මේ වගේ කෙනෙක්? මෙයා ටිකක් පිරිමි සතෙක් කියලා මට හොයන්න බෑ. මේ ටිකක් සාමාන්‍ය කෙට්ටු ඉන්නේ සතා. මේ ඔයාලා දන්නවනම් එවන්න. මේ නැත්තම් කමක් නෑ. ඉතින් වීඩියෝ එක ඕන නම් ලයික් කරන්න. මේ වගේ වීඩියෝ එක ගේනවා ඉතින් ඔයාලට මේ ආපහු එකක් ඕන නම් මේ සබ්ස්ක්‍රයිබ් කරලා ඉතින් ෂෙයා කරලා කමෙන්ට් කරන්න. යාළුවනේ මං කිව්වා බිත්තර දාලා වීඩියෝ එකක් ගේනවා කියලා. උන් ඉතින් අද ඊයේ වීඩියෝ එක දැම්මා. ඉතින් පහුවදම ආවා ඉතින් වීඩියෝ එක. මේ මෙයා ගැන තමයි ඊයේ නම් කරේ. ඉතින් දැන් ඉන්නවා මට සත්තු ටිකක්. මේ ඉතින් අදට මේ යනවා. මේ ආපහු හොඳ වීඩියෝ එකකින් හම්බෙමු. මේ සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න. එහෙනම් අපි ගියා.